එහෙනම් බුදුහාමුදුරුවෝ නෑ කියලාත් කියන්නේ බෑ. බුදුහාමුදුරුවෝ දැනටත් ඉන්නවා කියලා මම කියනවනේ. දැනටත් ඉන්නවා. බුදුහාමුදුරුවෝ කොහෙද ඉන්නේ, මොන පළාතේ වගේද? ලංකාවේදී එක පළාතක කියලා ඉන්නේ නෑනේ. ලංකාවේ හැමතැනම ඉන්නවනේ. මේ එයා ඇවිදිනවනේ. මොකද මේ ලියාපදිංචි කොහෙද දන්නේ නෑ තියෙන්නේ මොන පළාත? කොළඹ දිස්ත්‍රික්කේ වෙන්න පුළුවන් දැන් ලියාපදිංචි වෙලා ඉන්නේ. වෙන්න පුළුවන් කියන්නේ හරියට දන්නේ නෑ. ඒක ඉතින් අපි එයාගේ උප්පැන්න ඒව මේව බලලා නෑනේ. එයාලා සමහර විට දකුණු දැනට පදිංචි වෙලා ඉන්නවා කියලා විශ්වාස කරනවා. ඔව්, දැනට දකුණේ මේ බස්නාහිර කියන්න පුළුවන් පුද්ගලයා කවුද කියලා එහෙම. කිව්වට නෑ බුදුහාමුදුරුවනේ. ඔව්, බුදුහාමුදුරුවෝ නමුත් නමක් එතුමා සඳහන් කරනවා මම හිතන්නේ. බුදුහාමුදුරුවෝ කිව්වට දැන් පිළිගන්න බෑනේ මෙයා බුදුහාමුදුරුවෝ කියලා. එතකොට දෙවිදත්තරත් දැන් ඉන්නවා. එතකොට එදා කිව්වේ ඒ නමින්ම නෙවෙයිද ඉන්නේ වෙන නමකින්? නෑ නෑ, දැන් නම් වෙනස් කළානේ. දැන් රාවණාගේ නමත් වෙනස්. බුදුහාමුදුරුවන්ගේ නමත් දැන් රාවණාගේ නම මොකද්ද? ඈ දැන් රාවණාගේ නම මොකද්ද? දැන් රාවණාගේ නමත් වෙනස් වෙන නම් වලින් දැන් රාවණා කියලා කවුරුත් බිහි වෙලා නෑ නේ තාම. ඒක බුදුහාමුදුරුවෝ කියන්නේ ඉතින් කවුද? සිද්ධාර්ථ කියලානේ නමෙන් තියෙන්නේ. එතකොට යම් යම් යුගය හැම යුගයකම මේ කට්ටිය ඉපදී ඉපදී එනවා. මේක මේ භවයේ දැන් ඒක ඔයා දන්නේ මහත්තයා දන්නේ කොහොමද එහෙම එනවා කියලා, උපදී ඉපදී එනවා කියලා විශ්වෙන් කියනවද? ඉපදී ඉපදී කියනවා කියන්නේ මට අර කවුද කියනවා කියවනේ ඔළුවට? ඒක ඔක්කොම කියනවා. ඔළුවට කියනවනේ. ඔළුවට කියනවා. මනසටම දෙනවා. එයාගෙන් පොඩ්ඩක් අහන්න මේ 31 තලය ගැන කියලා දෙන්න කියලා. 31. දැන් 6ක් කිව්වනේ දිව්‍ය ලෝක 6 කියලා. ඇයි බ්‍රහ්ම ලෝක 16? ඔව්, බ්‍රහ්ම ලෝක 16. සතර අපාය. සතර අපාය. කීයක් තියෙනවද එතන? බ්‍රහ්ම ලෝක 16යි මෙතන 16 4 20යි 20 26යි. ඔව්. 26යි. ඔව්. 31ක් තාම නෑනේ. තියෙනවා 31 මම කියලා මම ඊළඟ වැඩසටහනට ඔක්කොම අරගෙන ඉන්නම්. තොරතුරු ලිඛිතව ඕනි නම් ඒව අරගෙන එන්නම්. නෑ මං 31ක් නැහැ කියලා කියන්නේ නෑ මම. 31ක් නෙවෙයි 32ක් තියෙන කතාව තමයි දැනට කියන්නේ. මොකද මෙතෙක් කල් රාවණා පාලනය කරේ දසිස් රාවණා කියන්නේ තල 10 පාලනය කළේ. මේ පාර 31 තලයේම නෙවෙයි තල 32ක් තියෙනවා. 32ම වෙන කරා. ඔව්, මට ඒකෙන් දැනගන්න ඕන මහත්තයෝ ඔය 31කින් භූතයා ඉන්නේ කොහෙද කියන එක. මේ භූතයෝ දැන් ඔබ වහන්සේගේට පවා භූතයෝ ඇඟට එනවා. ඔබ වහන්සේත් විතක භූතෙක් වෙනවා. මේ හැමෝගෙම ඇඟට භූතයෝ ආරූಢ වෙනවා. භූතයෝ කියන්නේ කිසියම් ජීවී කොටසක්ද? ඔව්, පණ තියෙන කෙනෙක්. ඔව්, පණ තියෙන ජීවි කොටසක්. ඒ කියන්නේ ශක්තිය එන්නේ. ඒ භූතෙක් ආවම ගොඩක් ශක්තිය තියෙන ඇඟට. ඉතින් ඔබට ගෙන්නලා දාන්න බැද්ද? දැන් මගේ ඇඟට භූතෙක් ගෙනල්ලා දාන්න. මට එහෙම බෑ. මට එහෙම හැකියාවක් නෑ. මං ඒ දේවල් වලින් මිදුණානේ. මගේ ඇඟට ආව මං ඒ ටික අයින් කරගත්තා. අපේ ඇඟට එන්න බෑ දැන් මොකද මේ අපි පින් කරලා වැඩි. අපි කුසල් රැස් කරනවා.